අයිබෝන් රයිට් අපි ට්‍රයිටෙක් ප්‍රෝග්‍රෑම් එක අපේ ආරම්භක සමාජික යසස් එක්ක අද තවත් අලුත්ම එපිසෝඩ් එකක් තමයි ඔයගොල්ලන්ට අරන් එන්න ලෑස්ති වෙලා ඉන්නේ. අපි OnePlus කම්පැනි ගැන කතා කරොත් මීට කලින් අපි OnePlus ලගේ මොබයිල් ෆෝන්ස් ටෙක් ගැජට්ස් ගැන වීඩියෝස් ඔයගොල්ලන්ට අරගෙන ආවා, ප්‍රොඩක්ට්ස් රිවිව් අරගෙන ආවා. අදත් ලෑස්ති වෙන්නේ ඒ විදිහට ඒගොල්ලන්ගේ අලුත්ම ප්‍රොඩක්ට් එකක් ගැන වීඩියෝ එකක් අරන් එන්න. යසස් මොකක්ද මේ ප්‍රොඩක්ට් එක? ඔව් අද අපි රිවිව් කරන්නේ OnePlus Watch. ඒ කියන්නේ මේ කට්ටියගේ අලුත්ම සමාජික මේ සීරීස් එකේ. පළවෙනි වතාවට තමයි OnePlus කම්පැනි මේ ස්මාර්ට් වොච් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නේ. ඔව් මේ 2021 මුල් කාර්යයේදී තමයි ඇත්තට මේ වොච් එක රිලීස් වුනේ. රයිට්. එහෙනම් අපි මුලින්ම අන්බොක්ස් කරලා ඊට පස්සේ අපි වැඩිදුර විස්තර කතා කරමු. ඔව් එහෙනම් අපි මේක අන්බොක්ස් කරමු. ටිකක් දිගයි නේද බොක්ස් එක? ඔව් නේද? මේක අපේ OnePlus ෆෝන් එකේ බොක්ස් එකට වඩා නම් ටිකක් දිගයි. හැබැයි ස්ලිම්. අපි බලමු මේක ඇතුලේ කොහොමද OnePlus Watch එක තියෙන්නේ කියලා. මේ තියෙන watch එක. ඊට පස්සේ අපිට ඇතුලේ මෙන්න මේ විදිහට accessories කියලා අඩංගු වෙච්ච කොටසක් තියෙනවා. මේ කොටසේ නම් තියෙන්නේ ඇත්තටම මේකට අදාළ ඔක්කොම documentation. start guide එක, warranty status මේ ඔක්කොම තියෙන්නේ මේක ඇතුලේ. අපි යාළුවන්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් මේ watch එකට කොච්චර කල් warranty තියෙනවද කියලා. ඔව් නේද? ඇත්තට මේකට නම් OnePlus කම්පැනි එකෙන් තියෙන 1 year warranty එකක් මේ ලෝසෙට තියෙනවා. හැබැයි ලංකාවේ මේක සෙල් කරන එක ෂොප් එකට මේකට දෙන warranty වෙනස් වෙනවා. ඒ වගේම මේ බොක්ස් එකේ ඇතුලේ මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ කොටස. මේකේ තියෙන්නේ මේකට අදාළ charger එක මෙන්න මේ වගේ තියෙන්නේ charger එක. මේක ඇත්තට magnet charger එකක්. magnet එකේ මේක අලව ගන්නවා ඔරලෝසුවට. charge වෙන කොච්චර වෙලාවක් කරනවද full charge එක? නදුන් මේක ඇත්තටම විනාඩි 30ක් වගේ ඇතුළත මුළු ඔරලෝසුවම charge වෙනවා. ඇත්තට OnePlus කම්පැනි කියනවා මේක සති දෙකක්. එක charge එකකින් සති දෙකක් තියාගන්න පුළුවන්. ඒ කියන්නේ එකපාරක් charge කරොත් සති දෙකක් මේ watch එක use කරන්න පුළුවන්. use කරන්න පුළුවන් කියලා. සති එකමාරකට වඩා දුරකථනයත් එක්ක connect කරලා. ඒ කියන්නේ අපි මේකේ Bluetooth on කරලා තියෙනවා. ඒතකොට always on display එකක් තියෙනවා. ඒ වගේම තව තියෙනවා මේකට අවශ්‍ය connectivity එක ලබා දෙන කීපයක්ම ආකාර තියෙනවා. ඒ ඔක්කොම on කරලා තියෙද්දිත් මේ ඔරලෝසුව සති දෙකක් විතර කාලයක් බැටරි රඳවගෙන ඉන්නවා. රයිට්. අපි එහෙනම් ඔය ටික පොඩ්ඩක් පැත්තකින් තියලා watch එක on කරගමු. එහෙනම් මේ තියෙන්නේ watch එක. අපි මේක on කරමු. on කරන්න ඇත්තට මේකේ buttons දෙකයි තියෙන්නේ. මේ පැත්තේ sensors ටික තියෙනවා. මේ පැත්තේ මුකුත්ම නැහැ. ඒ වගේම මෙතන display එක. ඒ වගේම මේ පැත්තේ buttons දෙකක්. OnePlus brand කරපු එක button එකක්. ඒ වගේම යට තව button එකක් තියෙනවා. ඒ වගේම පිටිපස්සේ sensors ටික අදාළ කොම ටික තියෙනවා. රයිට්. අපි on කරගමු එහෙනම්. පහලින් තියෙන button එක වල on කරගමු. OnePlus logo එකත් එක්ක අපිට on වෙන ආකාරය බලා ගන්න පුළුවන් මේ විදිහට. මෙන්න මේ විදිහට තමයි OnePlus watch එක on වෙන්නේ. ඔයාලට කියන්න ඕන මේ watch එක දැන් මෙන්න මේ විදිහට තමයි මම ඇත්තට මේක මුලින්ම connect කරලා තියෙන්නේ මගේ mobile phone එකට. හැබැයි ඔයාලට එනකොට මේකේ මුකුත්ම connectivity එකක් නැහැ. ඒ වගේම කියන්න ඕන මේ ඔරලෝසුව smart watch එකක්. උනාට මේකට සමහර අපි දකින high end smart watch වල තියෙන features කීපයක් අඩංගු වෙන්නේ නැහැ. ඒ තමයි මේ ඔරලෝසුව ඇතුලේ මේක මේ යුනික් ඩිසයින් එකක් තිබ්බට මේක ලස්සන වුණාට මේක ඇතුලේ කොයි වෙලාවක ප්‍රොසෙසර් එකක් නැහැ. අපි දකිනවා තව ඩිවයිස්. ඒ කියන්නේ මේකත් එක්ක කම්පියුටර් තියෙන ප්‍රොඩක්ට් තමයි Apple Watch තියෙනවා, Samsung Watch එක තියෙනවා, Active එක, Active 2 එක, 3 එක. ඒ ඔක්කොගෙම ප්‍රොසෙසර් එකක් තියෙනවා. යසස් දැන් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවනේ. දැන් අපි මීට කලින් දැකලා තියෙන Apple Watch එකක් එහෙම දැක්කහම සහ අනිකුත් ස්මාර්ට් වොච් දැක්කහම යසස් සාමාන්‍යයෙන් එකට eSIM එකක් හෝ භෞතික වශයෙන් අපිට SIM එකක් දාන්න පුළුවන්. මේකට එහෙම දාන්න පුළුවන්ද? නදුන් මේකට එහෙම දාන්න බෑ. මේක සම්පූර්ණ මේ ඔරලෝසුවම ඩිපෙන්ඩ් වෙන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකත් එක්ක. හැබැයි මේකට කනෙක්ට් කරන්නත් පුළුවන් Android දුරකථන පමණයි. තාමත් මේකට අදාළ ඇප්ලිකේෂන් එක iOS වල නැහැ. ඒ කියන්නේ අපිට Samsung Huawei වගේ ඕනම මොබයිල් ෆෝන් එකක් Android මොබයිල් ෆෝන් එකක් මේකට කනෙක්ට් කරන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම උඩ තියෙන බටන් එක ගැන පොඩ්ඩක් කතා කරමු යසස්. මේ උඩ තියෙන බටන් එකෙන් අපිට මේ ඩිස්ප්ලේ එක on කරගන්න පුළුවන් ඕන වෙලාවක. හැබැයි මේකට උඩ තියෙන බටන් එක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට මෙන්න මේ වගේ පොඩි මූවමන්ට් එකකදී මේක on කරගන්න පුළුවන්. මොකද අපි අතේ බැඳලා තියෙද්දි මේ ආකාරයට අත මූව් කරනකොට මේක මේ මූවමන්ට් එකට මේක on වෙනවා. ඒතකොට අපිට මේ ආකාරයේ ඇනිමේෂන් එක සියලු දේවල් බලා ගන්න පුළුවන්. මේ ස්මාර්ට් වොච් එක ගනිද්දි ඔයාලට මෙන්න මේ ඉන්ටර්නැෂනල් OS එක හම්බ වෙන්නේ නැහැ. ඒ කියන්නේ Chinese OS එකක් තමයි watch එකේ තියෙන්නේ. එතකොට ඔයාලට Play Store එකේ තියෙන ඇප්ලිකේෂන් එකත් එක්ක මේක පාවිච්චි කරන්න බෑ. එයාලා දෙන ඇප්ලිකේෂන් එකත් එක්ක තමයි පාවිච්චි කරන්නේ. හැබැයි OnePlus කම්පැනිම මේකට ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා ඊටාම ලේසි විදිහට. ඒ කියන්නේ එයාලම දීලා තියෙන එයාලයි ඇප්ලිකේෂන් එකක්. ඒ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගෙන මේකට අදාළ data file එක transfer කරගත්තට පස්සේ මේක international smart watch එකක් බවට පත් වෙනවා. මෙනු එක එකින් එක ගියොත් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට workout activities ටික තියෙනවා. ඊට පස්සේ workout records, heart rate, blood oxygen, sleep, stress
බැරෝමීටර්, ෆෝන් එක, මියුසික් මේක ඇතුළේ ඇත්තටම 4GB මෙමරි එකක් තියෙනවා, ඉන්ටර්නල් ස්ටෝරේජ් එකක් තියෙනවා. ඒ වගේ 1GB RAM එකක් තමයි මේ ඔරලෝසුවේ තියෙන්නේ. අනිත් ගොඩක් ස්මාර්ට් වොච් වගේ කොටම වඩා මේකේ රෙසලූෂන් එක නම් හයි. ඒක නිසා මේක මට අවුව වෙලාවකට කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. මේක ඕන විදිහකට පාවිච්චි කරන්න පුළුවන්. අපි එහෙනම් ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරලා බලමුද? ඔව් මම මේ විදිහට OnePlus Health app එකට යනවා. මේ විදිහට තියෙන OnePlus Health app එක. ඔයාට ඔයාලගේ details සියල්ලම මේකෙන් බලා ගන්න පුළුවන්. health informations ටික, ඊට පස්සේ fitness informations ටික තියෙනවා. ඊට පස්සේ තමයි අපිට අදාළ gadgetics ටික, අපි සියලු දේවල් ටික තියෙනවා. මේ තියෙන්නේ OnePlus OS එකේ දැන්ට තියෙන බැටරි. අතර මම මේක දැන්ට දවස් 3ක් heavy usage එකේ පාවිච්චි කරලා තියෙනවා. තාමත් 68ක් බැටරි තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා වාට watch එකේ details ටික තියෙනවා. ඊට පස්සේ watch එකේ watch faces මාරු ගන්න පුළුවන්. ඔයාට ඔරලෝසුවෙත් පුළුවන් load කරලා තියාගන්න watch faces. ඒ වගේම වැඩිපුර watch faces ඔයාට ඕන ප්‍රමාණයක් මේ application එක තුල ඔයාට බලා ගන්න පුළුවන්. faces 110ක් විතර තියෙනවා මේක ඇතුලේ. ඒ වගේම ඔයාට ඕන නම් watch faces ඔයාට create කරන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයා අවශ්‍ය picture එකක් ඔයාට කැමති දෙයක් දාලා watch face එකක් create කරගන්නත් පුළුවන්. ඒ වගේම මේකේ තියෙනවා අනිත් settings සියල්ලම තියෙනවා. application protections ටික තියෙනවා. ඊට පස්සේ driver settings ඔයාලා ඒක context මේක smart watch එක load කරලා තියන්න පුළුවන්. ඒ වගේම ඔයාට music load කරලා තියන්න පුළුවන් phone එකේ තියෙන ඒවා. ඊට පස්සේ health drive එකේ tracks ඔක්කොම මේකේ load කරලා තියන්න පුළුවන්. යසස් අපි සාමාන්‍යයෙන් දකින්න වෙන Apple watches තියෙනවා, smart watches තියෙනවා. ඒවත් එක්ක කොහොමද මොකද්ද මේකේ තියෙන වෙනස? අර ඔරලෝසුවක් මම හිතන්නේ දවස් 2ක් තමයි ඇත්තටම ගොඩක් ඔරලෝසු තියාගන්න පුළුවන් usage එකත් එක්ක. මේ ඔරලෝසුවේම නැහැ. ගොඩ දවසක් මේකේ charge එක තිබ්බා. මේ watch එක තාමත් develop වෙන watch එකක්. ඒ කියන්නේ OS එක develop වෙනවා. ඔයාට updates regularly වගේ එනවා. එතකොට ඒ update වලින් මේකේ ගොඩක් features add වෙනවා සහ ඒවා smooth වෙනවා. මේ OS එක smooth වෙනවා. ඒව වෙනවා. බලන් ඉන්න කටට තියෙන ප්‍රශ්න තමයි මේ watch එක දැන් කීයක් විතර වෙයිද? මේ ඔරලෝසුව ඇත්තට මාකට් එකට OnePlus ලා එළියට දාලා තියෙන්නේ $160කට වගේ ප්‍රමාණයකට. එතකොට ලංකාවේ මුදලින් රුපියල් 32000ක් වගේ වෙනවා. හැබැයි ලංකාවේ මුදලින් මේක 32000කට ගන්න බෑ. මේක ලංකාවේ මාකට් එකේ 41000ක් විතර වෙනවා. 40000ක් ඒ අතර මුදලක් වෙනවා. ඒ මුදලට නම් ඇත්තටම රීසනබල් නැහැ මේකේ ගාන. මම ඇත්තටම මේක ගන්න රෙකමන්ඩ් කරන්නේ OnePlus දුරකථනයක් පාවිච්චි කරන කෙනෙක් ඉන්නවා නම් ඇත්තටම මේක හොඳම choice එකක් වෙනවා. නැත්නම් ඔයාට value for money යනවා නම් ඇත්තටම මේක නෙමෙයි watch එක. රයිට් ඉතින් අපි අද දවසේදී කතා කරේ ඔන්න ඔය කියන OnePlus watch එක ගැන. මොකද හිතන්නේ ඔයා මේ watch එක ගැන ඔයාට තියෙන අදහස? සමහරට ඔයාත් මේ වෙද්දී Apple watch එකක්, Samsung watch එකක් use කරනවා ඇතිනේ. ඒවත් එක්ක බලද්දී මේ watch එකේ තියෙන experience එක ගැන ඔයා මොකද හිතන්නේ? මේක මේ ගන්නට වටිනවද නැද්ද? මේකේ තියෙන features ගැන ඔයාට පුළුවන් පල්ලෙහා comment section එකට ඇවිල්ලා comment එකක් දාන්න. එහෙනම් යසස් අපි වීඩියෝ එක end කරන්නයි ලෑස්ති වෙන්නේ. අපි මේ වගේ videos ගොඩක් අපේ YouTube channel එකේ කරලා තියෙනවා. අනිවාර්යයෙන් මේවත් බලන්න Dream View TV YouTube channel එක අනිවාර්යයෙන් subscribe කරන්න. ඉදිරියටත් අපි අපේ channel එක හරහා try tech program එක ඔස්සේ ඔයාට මේ වගේ tech programs ඔයා ළඟටම අරන් එන්න බලාපොරොත්තු වෙමින් අපි දැනට සමුගන්නවා. එහෙනම් හැමෝටම ජය වේවා. Try tech.